නිතර නමදින් මුනිඳු බැතියෙන් පාරමිදම් පුරා තිලොවට වැඩසෑදු පාරමි බලෙන් පව් මල කෙලෙසුන් සේදු මෙත් කරුණා දයා ගුණ දස අත වේදු සම්බුදු පියාණන් මම වඳිනෙමි සාදු පස්වග තෙරුන් හට නිවනට මඟ පෑදු අටලොස් කෙලක් දෙවි බඹුනට වැඩසෑදු දම්සක් මගින් ඇරඹේ දස අත වේදු මුනිඳුන් දෙසූ සදහම් වඳිනෙමි සාදු අගසව් අසූසව් බුදු පිරිවර සෑදු දෙව් බඹලොවලත් තම කිතු ගොස වේදු මෙදුම් පිළිවෙතේ වැඩ කෙලෙසුන් සේදු බුදු පුත් නුතුම් සංඝ ගණ වඳිනෙමි සාදු පා කරුණා දයා සෞලෝ සතුන් හට ගත්න පමණ වෙහෙස බුදු බව ලබන්නට සම්බුදු හිමිගේ ගුණ බිඳුවක් ගයන්නට මම කවිලියමි මේ ගල්ලෙන් අරණි සිට පස්කම් සුව විඳින පින්දම් අතර දමා මිනිසත් භවෙන් ඔබ ලබන ඵලය කිමා එතොත් වැරදි නොමරනව සවන් යොමා අසහු මුනි සඳුගේ බුදු ගුණ නොවී පමා යහපත් සිතවිලිම සිතු බුදු පියාණන් යහපත් බසම පැවසූ බුදු පියාණන් යහපත් වැඩම සිදු කළ බුදු පියාණන් යහපත් නිවන් මඟ වැඩි බුදු පියාණන් සමතිස් පෙරුම් පිරු පාරමී රදානං සමදිතිසක් ලකු නැතිරු රදානං සමනව ගුණයකින් හෙබි ගුණ රදානං සමසිත තබා නමදිමි බුදු රදානං දුක්ගිනි නිව් සත්නගේ මෙත් සිසිල් ගඟ පුදුමයි මගේ සංබුදු කරුණා වේරංග සිඹ සිඹ බැතින් සම්බුදු සිරි පතුල් යුග මම වැඳ වැටෙමි මගේ සම්බුදු මැණික ළඟ අඳුරෙහි සිටිනු දැකලෝ වැසි සතුන් හැම පෑයුරු මහිමි සඳලෝ සත් වගට පෙම තිලෝවග හිමිගේ ගුණ සිහි කර අසම සම එක් කොට යුගත් බැතියෙන් වැඳ වැටෙමි මම ඇත්නිස් මත්ද අඹදරුවන් දනට දිදී බුදු බව ලබන්නට දිගු කල් වෙහෙස විඳි සම්බුදු පියේ මහා කරුණා ගුණය රැඳි ඔබේ ගුණ ගයන්නට මාහට නුවණ මදි සදහම් දෙසන්නට හා පිඬු සිඟන්නට සමමෙත් සිතින් බුදු හිමි පාතබන විට සම්බුදු හිමිගේ සැඟවුණු සිරි පතුල් යට වැලි කැට පවා මිනි කැට මෙන් අගෙයි මට
මහා සත්තුමා වැඩ සිටි බෝමැඬගාවා සකුසෙක් විලස වසවත් මරුන් එහි ආවා ගිනි වැලි අවියාදිනක වැසි වැස්මුවා හිමි පාමුල පිදු මල් මෙන් වියන් ඒවා බෝමැඬ ලගින් බෝසත් පලවන ලෙසිනේ වසවතු අතින් එක බිය කරු වෙස් නැවුනේ මහා සත් ගතින් රෝමය කොත් නැත සැලුනේ වසවත් බියෙන් යන මඟවත් නැත පෙනුනේ මිහි කත හැඬවුනේ හිමි බසටයි එදිනේ වසවතු පෙරදුනේ හිමිටයි ජය ලැබුනේ දෙව් බඹු රැස් වුනේ ජය ගෝසාන ගුනේ මහා පවනිනේ මහා මෙර කෙදිනද සැලුනේ හිරු රැස් නොදී සැඟවී ඇත ගගන තලේ මේ කුළු සැදී වියනක් ලෙස අහස දිලේ බුදු හිමි දිලේ හිරු සඳුගෙන් කිමද පලේ මෙලෙසයි මගේ සම්බුදු හිමි සඳුගේ බලේ සම්බුදු හිරුයි සගමොක් මඟ එළිය කලේ සම්බුදු සඳුයි සදහම් කොඳ පුබුදු කලේ සම්බුදු මවයි සංඝ පුත් කල පහල කලේ සම්බුදු පියයි සත සසරින් එතර කලේ සම්බුදු විලයි බව දුක්ගින් සිසිල් කලේ සම්බුදු ගංගයි සදහම් පවස දුරු කලේ සම්බුදු මලයි තුන් ලෝකය සුවඳ කලේ සම්බුදු නැවයි සත සතරින් එතර කලේ සම්බුදු සිතයි සතහට සමමෙතක් කලේ සම්බුදු බසයි ලෝ සතහට සෙතක් කලේ සම්බුදු මුවයි ලොව සදහම් පහල කලේ සම්බුදු පියයි සත සසරින් එතර කලේ අංගී රස මගේ බුදු හිමි අසම සම අලුයම ලෝබලා කරුණා නෙතින් තම සත්නට පිට වූ යුරුදන් කියමි මම එක් කොට යුගත් වැටෙන්නේ අසව් සම ගිහි සපතේ නිසරු බවලෝ කෙට පෙන්නා යස සිටු පුතා මහා අඳුරේ පියමන්නා සම්බුදු පියායේ පෙර මඟ වැඩ උන්නා ඔහු හදවතට නම් ආලෝකය දුන්නා මහවනයට පැමිණ කම්සුව සොයන නියා හැසිරුණු තරුණ පිරිසක් වෙසඟනක සොයා වැඩහුන් ගසක් මුල සම්බුදු තිලොව පියා දැක බණ අසා පැවිදිව මොක් පුරට ගියා දඬුවම් ලෙසින් මල මිනියක් කරපින්නා
පිළිසරණක් නැතිව සොහොනක හඬමින්නා උන්සෝපාක වෙත බුදු හිමි පියමන්නා සනසං ඔහුව ලෝතුරු මම රස දුන්නා ධනයට කළ ලෝභයෙන් තම මසුරු පියා රෝගෙට බෙහෙත් නොමදී මර නැදකතියා උන් සිටු පුතා දැක වඩිනා තිලොව පියා සිත පහදවා මිය ගොස් දෙව් ලොවට ගියා සිටුදුව කල ගැටෙන් දිවි කල කිරුණා සලමින් කඳුළු වනයක මිය යන ලෙසිනා උන්දාසියක් මහ කරුණා නෙත ගැටුණා මරණින් මතු නොවෙන් ඇය සසරින් මිදුණා තම මව වුව මරා ගුරු පුද කරමි කියා සහසිව බලා සිටි වන මැද කඩුව අයා විහිසුණු සරවතට වැඩ සිරේ පතොල් තියා පුදුමයි අඟුල් මල් මහා සොරු දැමුනියා මලවුන් පනං උපදවන වෙද දොරකු සොයා මල පුතුරගෙන අම්මෙක් දෙවුරමට ගියා බුදු හිමි උපායෙන් ඇය සනසවුනියා ගෝතමි කිසා භව කතරින් එතෙර ගියා ගෙන ගුරු පඬුරු යන සඳතක් සලාවට මඟදී මියව යන්නට සිතින් අපායට තම හමු උමෙන් යනු දැක තව තිසාවට බුදු හිමි පිහිට වුනි සත්මානවක හට සය දෙන කුඟේ වියෝගිනි දල් සිතේ දරා මාකල පටාචාරා හැඳිවතත් ඉරා බුදු හිමි සනසුවාංගයදම් රස පෙරා ඉන් පසු ගමන නිම වියඟගේ සසර පුරා තිරංගත් භවක කල අකුසල් ගෙවන ලෙබ එන විට තබාගෙන කරමත වසුරු කද සුනීත නම් සඩෝලා දැක මහිමි සඳ ඔහු සනසුවා පාමින් කරුණා වේතද මගධ රටේ අග රජුගේ බිසව වෙලා සිටිකේ මාවරු මදයෙන් උමතු වෙලා සම්බුදු පියාප ඉදු කළ හරය බලා ලැබුවා රහත් බව නග සෞතෙරණි වෙලා සොහවරු තෙරෙඳු කළ බව පන්සලෙන් පිට කියමින් හැඬු සුළු පන්තක වහන්සට බුදු හිමි කියා දුන්නේ විදසුන් වඩන්නට සනසුනි එහිමි ලෝතුරු බව පසක් කොට රජ කෙනෙකුට සේවය කොට තම බලයෙන් මහලු වේ මහා මඟ අසරණ වීමෙන් සිටින් ඇති නියක් බුදු හිමි හත දුක පෑමෙන්
ලැබුණා ඇයට නැවතත් සැලකිලි පෙමෙන් මිනිසුන් තිරිසනුන් වෙනසක් නැතිව අනේ සෞලෝ සතුන් වෙත පා කරුණාව සෙනේ අසරණ හැම සතෙකු වෙත පා දයා ගුණේ මගේ බුදු පියා මේ විලසිනි පිට වුනේ ගිනි වලකට හෙලා හිමි මරවන ලෙසිනා ගරහ දින්න බමුණා වැරයක යෙදුනා හිමි පාතබු කලෙහි ගිනි දැල් නිවුනා සිරිපා සිප ගන්න මහ පියෝ මන් පිපුනා තිලවග පියාගේ මහ ගුණ සයුර අමා මුව දහසකින් වෙනුවත් කල නොහැක නිමා සම්බුදු පියේ අසරණ ගතියක් මෙමා ආදරින් හිමිගේ පායුග වැඳ ගනිමි සමා ලැබගෙන පැවිදි බව තිලවග බුදු සසුනේ ලෝතුරු සැප සොයා මායන දිවි ගමනේ සනසෙනු පිනිස මේ මහවන මැද අරනේ මාලද එකම පිළිසරණයි තුන් සරණේ බුදු ගුණ න්‍යාමාරත් කළ පින් බවා මාපිය ගුරුන් තත් මේ පින් අත් වේවා සිව්මහං අවාභියං ඕනට නොම වේවා ලබමින් නිවන් සුව හැම දෙන සැනසේවා මේ පුද බිමට වනයට අධිපති වේවා සමිඳුතු සියලු දෙවිඳුන් පින් ලැබෙවවා ලක්මිව බුදු සසුන බෝකල් රැක දේවා මේ හැම දෙවිඳු මොක් සොයෙන් සැනසේවා ලෝවැසි දනන්තත් මේ පින් අත් වේවා දුක් මේ බියං ඕනට නොම වේවා අදමිතු කුරිරු කම් ලෝකෙන් දුරු වේවා සාමය සමාදානය ලොව පැතිරේවා බුද්ධ යන කාහලනාදය ලෝකය සමතන පැතිරේවා බුද්ධ යන පේතෙන් උදානය සමදනගේ මුව රැවුදේවා බුදුන් වඳින්නට දහම් අසන්නට සමගේ පියවර එසවේවා පව්කම් දොරවේ පිනෙන් පිරේලා සමදන නිවනින් සැනසේ